මම විදානගමගේ ඉඳුවර අමීෂ් මහදෙව්. මගේ වයස 16යි. මම මේ කතා කරන්නේ මගේ තාත්තා වෙනුවෙන්. නැතුව කිසිම දේශපාලනඥයෙක් වෙනුවෙන්වත් දේශපාලනාත්මක පක්ෂයක් වෙනුවෙන්වත් නෙමෙයි මම කතා කරන්නේ. ඔය මිය ගියා කියන පුද්ගලයා 2012 දී මිය ගියද්දී මගේ තාත්තා වැඩ කරේ හොරණ කොළඹ බස්වල. ඒ කියන්නේ 120 රෝඩ් එකේ තමයි මගේ තාත්තා බස් කොන්දොස්තර කෙනෙක් වශයෙන් වැඩ කරේ. මොකද ඒ දවස්වල මං ඒක හොඳ ආකාරව දන්නවා. මං ඉපදිලා එතකොට අවුරුදු 3යි. නමුත් තාත්තගේ යහළුවන්, තාත්තගේ සහෝදරයින් ඒව හැමෝම දන්නවන කට්ටිය දන්නවා. තාත්තා කියන්නේ කවුද තාත්තා නම? තාත්තා කියන්නේ අරුණ විදානගමගේ නොහොත් කජ්ජා. මගේ තාත්තට තමයි කජ්ජා කියලා කියන්නේ. එතකොට ඔය සිද්ධිය සම්බන්ධයෙන් තාත්තගේ ඒ කියන්නේ මරණය සම්බන්ධයෙන් මගෙන් ප්‍රශ්න කරා CID එකට ගෙන්නලා කොළඹ CID එකෙන් ගෙන්නලා මගෙන් ප්‍රශ්න කරා. එදින මගෙන් ඇහුවා මේ ඉන්නේ ඔබේ තාත්තද කියලා ඔබට අඳුරගන්න පුළුවන්ද කියලා වීඩියෝ පටයක් පෙන්නලා. මම කිව්වා සර් එතකොට මට ඒ කියන්නේ ඒ කාලේදී මට තාත්තව අඳුරගන්න බැහැ. නමුත් මගේ තාත්තගේ අංග ලක්ෂණ වලින් ඔය මගේ තාත්තා නෙමෙයි. මගේ තාත්තා කවදාවත් බියර් ටින් එකක්වත් බොන්නේ නැහැ. සිගරට් එකක්වත් බීලත් නැහැ, බොන්නෙත් නැති පුද්ගලයෙක් මගේ තාත්තා. එම වීඩියෝ පටයේ තිබෙනවා එම පුද්ගලයා බියර් ටින් එකක් බොනවා. එතකොට මගේ තාත්තට කොන්දේ අමාරුවක් තිබ්බා කියලා අම්මා කියලා තියෙනවා. මගේ අම්මා කියලා තියෙනවා. ඇත්ත මගේ තාත්තට කොන්දේ අමාරුව පටන් ගත්තේ 2016 විතර පස්සේ. තාත්තා ඇක්සිඩන්ට් එකක් වෙනවා බස් එක, තාත්තගේ බස් එක ඇක්සිඩන්ට් එකක් වෙනවා රත්නපුරේදී. අන්න එදායින් පස්සේ තමයි තාත්තගේ කොන්ද ගැස්සිලා තාත්තගේ කොන්ද රිදෙන්න ගත්තේ. සර් මට කියන්න තියෙන්නේ මගේ තාත්තා ඒ වැරද්ද කරලා නෑ. මං හොඳ සාක්ෂි ඇතුව මම කියන්නේ. මොන වැරද්දද? ඔය කියන පුද්ගලයා මරන්න සම්බන්ධ නෑ මගේ තාත්තා. මම කිසිම දේශපාලන පක්ෂයක් වෙනුවෙන්වත් පුද්ගලයෙක්වත් වෙනුවෙන් නෙමෙයි කතා කරන්නේ. මම කතා කරන්නේ මගේ මියගිය තාත්තා වෙනුවෙන් මං කතා කරන්නේ. මගේ තාත්තට කැලලක් ඇති වෙනකොට මම කැමති නෑ. මොකද මගේ තාත්තා එහෙම මොන වැරද්ද කරත් මොන දේ කරත් මාත් එක්ක කතා බහ කරන කෙනෙක්. එහෙම වැරද්දක් තාත්තා කළා නැහැ කවදාවත්. තාත්තගේ අතින් සුළු සුළු අඩුපාඩු වුණා. ඔය සූදු පිටි වලට පැනලා එහෙම සල්ලි එහෙම අරගෙන තියෙනවා. බොරු කියන්න නෑ. ඒත් ඒ සල්ලි වලිනුත් අපේ තාත්තා ඕන තරම් අහිංසක මිනිස්සුන්ට උදව් කරලා තියෙනවා. මං මගේ තාත්තා හැම වෙලාවෙම හරි කියලා කියන්නේ නෑ. මොනවා කරත් ඒ මගේ තාත්තා තාත්තම තමයි. ඒත් අම්මා ඔය සිද්ධිය ඒ කියන්නේ මගේ තාත්තා මිය යද්දි අම්මා හිටියේ ඩුබායි රාජ්‍යයේ. අපේ අම්මට අපේ තාත්තගේ ඩ්‍රයිවර්. ඒ කියන්නේ අපේ තාත්තගේ ඩ්‍රයිවර් එක්ක තමයි අපේ අම්මට සම්බන්ධතාවයක් තිබුණේ. ඒ සම්බන්ධතාවය තිබුණ එක මටයි අහු වුණේ. මං ඒක තාත්තට කියනවා. ඊට පස්සේ දවසක් අපි තාත්තා ඔක හරි මේ ඒ ඩ්‍රයිවර් එක අපේ ගෙදරට එද්දිත් මට අහු වුණා. ඊට පස්සේ මං තාත්තට කෝල් එකක් කරා. තාත්තා ගෙදර හිටියේ නෑ මේ අවස්ථාවේදී. මම තාත්තට කෝල් කරාට පස්සේ තාත්තා ආවා. ඊට පස්සේ ප්‍රශ්නේ දෙන්න ඊට පස්සේ දෙන්නම අල්ලගත්තා. කාමරේ තියලා අල්ලගෙන ප්‍රශ්න කරා දෙන්නගෙන්ම. ගැහුවා. බොරු කියනවට නෑ ගැහුවා. ඔය සම්පත් රාමනායක කියන පුද්ගලයාට තාත්තව දඩුවම් කරලා තාත්තා කිව්වා උඹ ගමේ ඉන්න බෑ ගමේ හිටියොත් මං උඹව මරනවා කියලා. ඒ එහෙම කිව්ව එකට ඊට පස්සේ තාත්තා බොරු චෝදනාවක් මත තාත්තා රිමන්ඩ් වෙනවා. බොරු චෝදනාවක් කියන්නේ ගිනි අවියක් තිබුණා කියලා රිමන්ඩ් වෙන්නේ. නමුත් ගිනි අවියක් නෙමෙයි තිබුණේ. දුර කියන්නේ පණිවිඩ හුවමාරු කරන යන්ත්‍රයක් වෝකි ටෝකි කියලා. ඒ යන්ත්‍ර හතරක් සමග තාත්තා රිමාන්ඩ් වෙනවා මාස 5කට. මාස පහමාරකට. ඒ මාස පහමාර රිමාන්ඩ් වෙන අතරතුර තාත්තගේ තිබුණ ඉඩමක් විකුණලා අම්මගේ අයිතියට තිබ්බ තාත්තගේ ඉඩමක් විකුණලා අම්මා රට යනවා. අම්මා රට ගියාට පස්සේ සර් මම තමයි තාත්තා අපතේ මේ මාස 5කට කලින් එළියට ගන්නේ. ඒ කියන්නේ නැති වෙන්න මාස 5කට කලින්. නැති වෙන්න මාස 2කට කලින් තමයි තාත්තා මං එළියට ගන්නෙ. ඊට පස්සේ අම්මා බය වුණා, අම්මා හොයන්න ගත්තා තාත්තා එළියට ඇවිල්ලා. අම්මා හැමතැනම හෙව්වා, අම්මගේ පවුලේ අයගෙන් හෙව්වා, අපි විදේශ ගමන් එකෙන් බැලුවා රට ගිහිල්ලා තියෙදි කියලා අපෙන් හෙව්වා. ඊට පස්සේදී අපිට හම්බුණා මේ දෙන්න එකට ඉන්නේ කියලා. මේ දෙන්න කියන්නේ? මේ අම්මගේ හොර මිනිහයි අම්මයි. අම්මගේ ස්වාමි පුරුෂයයි මේ අම්මයි දෙන්න එකට ඩුබායි රාජ්‍යයේ ඉන්නේ කියලා අපිට ආරංචියක් ආවා. ඒ වෙනකොට ඔය ඩුබායි ඉඳන් JCB සමන් කියන පුද්ගලයා අපේ අම්මත් මේ අපේ තාත්තත් එක්ක පොඩ්ඩක් කතා බහ කරා. තරහක් තිබුණට එයාගේ හිතේ වෙන චේතනාවකින්ද මම දන්නේ නැහැ. නමුත් කතා බහ කරා. ඊට පස්සේදී ඔහොම ඔය සිද්ධිය වුණ දවසේ තාත්තා ඒ සිද්ධිය වෙච්ච දවසේ තාත්තා නැති වෙච්ච දවසේ අම්මාට අපි කිව්වේ නැහැ මල්ලි නංගි නැති වෙලා කියලා. අපි කිව්වේ තාත්තා විතරයි මැරිලා ඉන්නේ කියලා. ඊට පස්සේ අම්මා එදිනෙම ඩුබායි රාජ්‍යයෙන් ලංකාවට මේ ආවා. ඒ එනකොටත් අම්මා දන්නේ නැහැ. නමුත් තාත්තා නැති වෙලා පැය තුනහමාරක් දෙකක් විතර ගත වෙනකොට අම්මගේ ඇකවුන්ට් එකට JCB සමන් රුපියල් ලක්ෂ දෙකහමාරක මුදලක් මේ යොමු කරලා තියෙනවා. මට සාක්ෂි ඇතුව කිව්වේ මට JCB සමන් මළගෙදරින් පස්සේ මට කෝල් එකක් අරන් කිව්වා දුකයි වෙච්ච දෙයට එහෙම විස්තර කිව්වා. ඒ විස්තර කියන අතරතුරදී තමයි කිව්වේ මට පොඩි ගාණක් මගේ අතේ තිබිලා මං අම්මට මේ ගාණ දැම්ම අම්මගෙන් වියදමට කීයක් හරි උවමනා තිබුණොත් ඉල්ල ගන්න කියලා. ඊට පසු මම ඒක අපේ අම්මගෙන් ඇහුවා. මෙහෙම දැම්ම කියලා. අම්මා නෑමයි කිව්වා. පස්සේ මම ඔප්පු කරා මෙහෙම මට කිව්වා මේ ඇත්ත කියන්න කියලා. ඊට පස්සේ කිව්වා ඔව් කියලා. එතකොට අපි දන්නවා ඒ මං අම්මගෙන් අහද්දි අපි දන්නවා JCB සමන් මේ සිද්ධියට සම්බන්ධයි කියලා. ප්‍රධාන සැකකරුවෙක් වශයෙන් මට හිටියේ JCB සමන්.. එතකොට අපි දන්නවා එයා සම්බන්ධයෙන්. මං ඒත් අම්මගෙන් ඇහුවා. අම්මා ඊට පස්සේ මට දුන්න උත්තරේ උඹ හිතනවද උඹේ මගේ මහ මිනිහා ළමයි දෙන්නේ මං මරා ගනීද කියලා. ඊට පස්සේ මං කිව්වා ඉතින් මම දන්නේ නැහැ ඔයාගේ තිබ්බ තරහත් එක්ක මම දන්නවනේ කියලා. ඊට පස්සේ කිව්වා මම එතකොට දන්නේ නැහැ JCB සමන් මේ සිද්ධියට සම්බන්ධ කියලා. මම කිව්වා ඔයා බොරු කියන්න එපා. ඔයා අවුරුදු 17ක් පවුල් කෑවනේ. ඇයි ඔයා දන්නේ නැත්තේ JCB සමන් මෙහෙම අපේ තාත්තත් එක්ක තරහයි කියලා. ඊට පස්සේ ඒ කතාව ඉවර වුණා. පස්සේ අපේ තාත්තා දැන් නැති වෙලා මාස 7ක් වෙනවා අදට. අදටත් මාත් එක්ක අපේ අම්මා කතා බහක් කරන්නේ නැහැ කිසිම. මම ඉස්කෝලේ යන්නේ, මම ඔක්කොම පන්ති යන්නේ, ඔක්කොම මට වියදම් කරන්නේ තාත්තගේ සහෝදරයන් සහ අම්මගේ සහෝදර සහෝදරියන්, අම්මගේ දෙමව්පියෝ, තාත්තගේ මගේ යාළුවෝ, මගේ සහෝදරයන් තමයි මට වියදම් කරන්නේ. ඊ දිනේ රාත්‍රියේදී මට ජංගම දුරකථන ඇමතුමක් එනවා තාත්තගේ මිත්‍රයෙක්ගෙන් මෙන්න බලන්න පුතේ නිවුස් එකක් ගිහිල්ලා කියලා. පස්සේ මම නිවුස් එක බලනකොට මට ඇඬුණා. මොකද මම දන්නවා මගේ තාත්තා ඔහොම දෙයක් කරේ නැහැ කියලා. එදා ඔය වීඩියෝ පටය මට පෙන්නද්දි අම්මත් හිටියා මමත් හිටියා CID එකේ. අම්මගෙන් වෙනම ප්‍රශ්න කරේ. මගෙන් වෙනම ප්‍රශ්න කරේ. අම්මේ එවෙලේ මට ඇහෙන බොරුවට කිව්වා මට හොඳටම මතකයි නෑ සර් ඕක වෙන්න බෑ ඔය අනුර නෙමෙයි. ඔහොම ඉන්නේ නෑ කියලා. නමුත් ඊට පස්සේ මාව වාඩි කරලා ආයෙත් විනාඩි 5කට විතර අම්මව ගත්ත වෙනමම කාමරයකට. ඒ අරන් එළියට බැස්ස මොනවද කතා කරේ කියලා මම දන්නේ නැහැ. අම්මා කියලා තියෙනව නේද තාත්තා ඕකේ කරේ තාත්තා තමයි ඉනට ගහන් ඉන්නේ කියලා. ඉනට අත ගහන් ඉන්නේ කියලා. මට 10000ක් ෂුවර් හරි ඉනට අත ගහන් ඉන්න එක සාමාන්‍ය පුරුද්දක් කියමුකෝ මනුස්සයෙක්. ඒ කොහෙන්ද ගහන්නේ? කොහෙන්ද? ඉන්න මගේ ප්‍රශ්න අහන්නේද? CID එකෙන් මගෙන් අහනවා මේ වීඩියෝ එක දැකලා මේ වගේ තාත්තද කියලා. කිසිම වැරද්දකට නෙමෙයි අහු කරන්නේ නෙමෙයි මගේ ඔයාගේ තාත්තද මේ ඉන්නේ කියලා. මම කියනවා නෑ. සර් වැරද්දකට අහු වුණත් කමක් නෑ තාත්තා කරපු වැරද්දක් නම් දැන් තාත්තා කොහොමත් නැති වෙලා ඉවරයිනේ කියලා. ඊට පස්සේ මගේ අම්මා කියලා තියෙන එක තමයි ඔය කියන්නේ. මට කියන්න තියෙන්නේ මෙහෙම. දැන් අපේ තාත්තගේ සිද්ධියට සම්බන්ධයෙන් JCB සමන්, තැමිලි ලහිරු ඔය ගොඩක් කට්ටිය දැන් රටේ ඉඳන් අල්ලගෙන ආවනේ. නමුත් මම කියන්නේ ඇයි ඒගොල්ලොන්ගෙන් විතරක් නෙවෙයි මට සාධාරණයක් ඉටු කරා. නමුත් මම කියන්නේ මේ ප්‍රශ්නේ සිද්ධියේ මගේ අම්මා ඉන්නවා. මට මුලින්ම සැකේ වගේ තිබ්බේ අම්මා. මොකද මේ තාත්තා නැති වුණාම ලක්ෂ දෙකමාරක් දාන්න මොකටද තාත්තා මරපු එක තමන්ගේ කියන්නේ ගැහැණියට මගේ මවට මොකටද ලක්ෂ දෙකමාරක් යොමු කරන්නේ? තාත් ඇවිල්ලා මළ ගෙදරදී දෙන්න තුන් දෙනෙක්ටම කියලා තියෙනවා සාක්ෂි ඇතුව මම මේ කියන්නේ මට ඉතුරු වෙන්න ඕන එක නෙමෙයි ඉතුරුනේ කියලා. පවුලේ අයට ඇහිලා තියෙනවා. අම්මා කෝල් වලින් කියනවා. මට ඉතුරු වෙන්න ඕන එක නෙමෙයි ඉතුරුනේ මූව කොහොමද මම බලාගන්නේ හදාගන්නේ කියලා. ඒ කියන්නේ අම්මා ලංකාවට එනකන් දන්නේ නැහැ මල්ලි නංගි මැරලා කියලා. අම්මට ඕනුනේ ඇත්ත වශයෙන්ම කිව්වොත් මාවයි තාත්තවයි මරන්න. මොකද මමයි තාත්තයි හිටියොත් තමයි අම්මට ඔය සොර සම්බන්ධතාවය ලංකාවේ කරගෙන යන්න බැරි. සම්පත් රාමනායක කියන පුද්ගලයා සමග මගේ අම්මට හොර සම්බන්ධතාවයක් තියෙන කියලා මම ලිඛිතව කියනවා. මොකද මගේ ඇස් දෙකට දැක්ක වෙච්ච සිදුවීම්, මගේ ඇස් දෙකට දැක්ක වෙන මොනවද උනේ කියලා එතන. ඒ වගේම ඒක සම්පත්ව සහ අපේ අම්මව මරයි කියන බයට තමයි මගේ තාත්තව මරන්න අපේ අම්මා සම්බන්ධ වුනේ. මම කියන්නේ නෑ මේ මගේ මල්ලි නංගි මරන්න අම්මට උවමනාවක් තිබ්බ කියලා අම්මා කෙනෙක් වශයෙන් මම දන්නේ නැහැ. නමුත් අපේ අම්මට උවමනාව තිබ්බ මගේ තාත්තව මරන්න. මං ඒක හොඳ ආකාරවම දන්නවා. තාත්තා ගොඩක් අසරණ වුණ අවස්ථා තියෙනවා. මම අසරණ වුණ අවස්ථා තියෙනවා. මං පාසල් යද්දි මගෙන් අහලා තියෙනවා ඕන තරම් දෙමව්පිය රැස්වීම වලට හැමෝගෙම එන්නේ අම්මලා. මගේ ආවේ තාත්තා. හැම තැනකදීම මගේ තාත්තා මං අසරණ වුණා. මගේ තාත්තා මට තාත්තා කෙනෙක් වශයෙන් මගේ රජා. එයා වැරද්දක් කරා නම් එයාගේ පිටට වැරද්දක් පටවන්නට මට කමක් නැහැ. නමුත් මම කියන්නේ නොකරපු වැරද්දකට මේ නැති වෙලා ඉන්න මනුස්සයව අල්ලන්න එපා කියලා. එයා කිසිම වැරද්දක් කළා නෑ එහෙම. එයා වැරදි කරලා නෑ කියන්නේ නෑ, වැරදි කරලා තියෙනවා. නමුත් ඔය 2012 දී ඔය මැරුව නැති වුණා කියන පුද්ගලයාගේ සිද්ධියට කිසිම සම්බන්ධතාවයක් නැහැ මගේ තාත්තව. ඕගොල්ලන්ට පුළුවන් ඔය ප්‍රශ්නේ දිගටම හොයන්න. මම කියන්නේ නෑ දේශපාලඥයෝ වෙනුවෙන් නෙමෙයි මම කතා කරන්නේ. මම නැවත කියන්නේ මම කිසිම දේශපාලඥයෙක්වත් දේශපාලන පක්ෂයකටවත් නෙමෙයි මම මේ කතා කරන්නේ මගේ තාත්තා වෙනුවෙන්. මගේ තාත්තා නිර්දෝෂී බව තමයි මම මේ ඔප්පු කරන්නේ. එතකොට 2012 දී මගේ තාත්තා බස් කොන්දොස්තර කෙනෙක්. බස් එකක කොන්දොස්තර කෙනෙක් මම හොරණ කොළඹ පාරේ. මට සාක්ෂියතෝම කියන්න පුළුවන් මගේ තාත්තා මේ වැඩේ කිසිම වෙලාවක කරේ නැහැ කියලා. මට කියන්න තියෙන්නේ මගේ තාත්තා මෙහෙම දෙයකට අල්ලන්න හේතුව මම කියන්නේ නැහැ කිසිම ආණ්ඩු පක්ෂයක් කියලා. නමුත් මේක ඇල්ලුවේ මගේ අම්මා. මගේ අම්මට ඔය ඕන වෙන්නේ පොලිසිය එයා ගැන තියෙන සැකය ඉක්මනටම නැති කරලා දාන්න. දැන් මෙහෙම තමන්ගේ ස්වාමි පුරුෂයා මේ වැරද්ද කරා කියලා එයා තමන්ගේ ගැහැණිය පිළිගන්නවා නම් අනිවාර්යයෙන්ම පොලිසියකට පුළුවන් පිළිගන්න. මොකද ළමයෙක් කියන්නේ අවුරුදු 16ක ළමයා නේ මම. එතකොට තාත්තා 2012 දී මට අවුරුදු 3යි. මට අවුරුදු 3ක ළමයෙක් බෑ ඒ කාලේ තාත්තා වඳුර ගන්න. ඇත්ත. නමුත් මට මගේ තාත්තා වඳුර ගන්න පුළුවන්. සහෝදර සහෝදරියන්ට තාත්තව තාත්තගේ අඳුර ගන්න පුළුවන්. ගැහැණිය වශයෙන් එහෙම කරපු එක වැරදි. මගේ අම්මා හිටියට වැඩක් නෑ. මගේ ගැන බලන්නේ නැහැ. මම තනියම හැදෙන්නේ මම කිසිම වැරද්දක් කරන්නේ නැහැ. මම කියන්නේ මගේ තාත්තා වෙනුවෙන් සාධාරණ ඉටු කරන්න කියලා විතරයි. අම්මව මම කියන්නේ හැම මාධ්‍යයකටම මම කියන්නේ මගේ අම්මව අත්අඩංගුවට ගන්න. මගේ අම්මව අත්අඩංගුවට අරගෙන මේ සම්පත් රාමනායක කියන පුද්ගලයාව අත්අඩංගුවට අරගෙන දෙදෙනාගේම විමර්ශනයක් කරන්න. මම ඉල්ලා සිටිනවා බැගෑපත්ව මම ඉල්ලා සිටිනවා මගේ තාත්තා වෙනුවෙන් ඉදිරියටත් සාධාරණය කරන්න කියලා.. ඔබතුමාගේ Facebook post එක සම්බන්ධයෙන් සියලුම කරුණු කියවනවා. ඔව්. ඒ කියන්නේ ඔබතුමා ඒක කාට හරි දැනෙන්න මොන හරි ටැග් කරාද මොන හරි? ඔව්, මම විශේෂ මාධ්‍ය ජාලා. ඒ කියන්නේ TV Derana, TV Hiru, එතකොට සිරස TV, Swarnavahini, එතකොට තව YouTube එක එක ඇකවුන්ට්ස් මං ඔක්කොම ඒගොල්ලෝ ටැග් කරා. මොකද මට ඕන මගේ තාත්තා ඊයේ දිනේදී මේ ලංකාවේ ඉන්න නිකන් අර චූදිතයෙක් බවට පත් වුණා. මට ඕනේ ඒ වැරද්ද මගේ තාත්තා කරේ නැහැ කියලා ඔප්පු කරන්න. මං ඒකයි මං හොඳට කල්පනා කරලා මට නින්දක් නැතුව මම කල්පනා කරලා මම කරේ මගේ තාත්තා මේකට නිර්දෝෂී කියලා මම ඔප්පු කරන්න මම දැම්මේ. ඔය මේ දැන් ඔය මැරුණා කියන කෙනා 2012 නැති වෙලා තියෙන්නේ. 2012 නැති වෙච්ච එකට ඇයි මෙච්චර කාලයකට රජයකට බැරි වුණේ හොයාගන්න බැරුව කෙනෙක්. මගේ අහිංසක තාත්තා මැරුණට පස්සේ එයාගේ පිටට ඔක්කොම වැරදි දාලා කරන එක මං අහන්නේ හරිද? ඕනම කෙනෙක් හිතලා බලන්න ඒ වැඩේ වැරදි. ඔයගොල්ලෝ හොඳට හොයලා බලලා කියන්න මගේ තාත්තා ඔයකට සම්බන්ධ නම් මම වැරද්ද පිළිගන්නවා. මට 100%ක් ෂුවර් මගේ තාත්තා ඔය වැරද්දට සම්බන්ධ නැහැ. මගේ තාත්තා කිසිම මිනීමැරුමක් කළා නැහැ. මගේ තාත්තා කරපු වැරදි වලට තිබ්බ ආයුධ ළඟ තබා ගැනීම කරා, කූදු වලට පැනලා සල්ලි ගත්තා, එහෙම හරි ඔය කප්පම් ගත්තා, ඒ වගේ වැඩ කරා. නමුත් ඒ වැඩ වලින් කරෙත් මගේ තාත්තා ආයුධ ළඟ තබා ගත්තා නඩු 3-4ම තියෙනවා. ඒ නඩු එයාට ඉන්න දුන්නේ නැහැ. ඒ කියන්නේ එයාට කොහොමවත් මේකේ ලංකාවේ කවුරු මොනවා මොන පාර්ශවයෙන්ද කියලා මම දන්නේ නැහැ. කොහෙන් හරි ඇවිල්ලා පොලිසිය වලින් චෙක් කරනවා. වැරදි තිබ්බ මිනිස්සෙක් නමුත් වැරද්දක් නොකර පොලිසියකින් චෙක් කරනකොට ඕනම කෙනෙක් වැරද්දට පෙළඹෙනවා. මගේ තාත්තා වැරදි නෑ කියලා මම කොයි වෙලාවත් කියන්නේ වැරදි තියෙනවා. නමුත් මෙම වැරද්ද තාත්තා කරලා නැහැ. කිසිම මිනිස්සෙක්ගේ ජීවිතයකට තර්ජනයක් මගේ තාත්තා කරලා නැහැ. කිසිම දූෂණ මංකොල්ල නඩුවක් මගේ තාත්තට සම්බන්ධයෙන් නැහැ. මගේ තාත්තා සම්බන්ධයෙන් තියෙන්නේ ආයුධ නඩු පමණයි. කිසිම මර්ඩර් එකක සම්බන්ධයක් මගේ තාත්තගේ නෑ. මං ඒක හොඳට කාරාම දන්නවා. මොකද තාත්තා මොන දේ කරත් මට කියනවා. ඉතින් මට එච්චරයි කියන්න තියෙන්නේ. මම මේ සිද්ධිය සම්බන්ධයෙන් සියලුම දේවල් සත්‍ය ප්‍රකාශ කරේ. මං ආයි පාරක් නැවත ඉල්ලා සිටිනවා මගේ අම්මව, ජේ.කේ අනීෂා බෙත්මි කියන මගේ අම්මව අත්අඩංගුවට ගන්න සහ සම්පත් රාමනායක කියන පුද්ගලයාව අත්අඩංගුවට ගන්න. අත්අඩංගුවට අරගෙන විශේෂ විමර්ශනයක් සිදු කරන්න. මම ඕනම තැනකට එන්න ලෑස්ති ඒ තාත්තා වෙනුවෙන් සාක්ෂි දෙන්න. තාත්තා වෙනුවෙන් මම දන්න දේවල් තියෙනවා. මට මාධ්‍ය ඉදිරියේ කියන්න බැරි දේවල්. මම ඇත්තම සිදුවීම් කියන්නම්. මගෙන් සාක්ෂි ගන්න මට කිසිම ප්‍රශ්නයක් නෑ මම සාක්ෂි දෙනවා. අම්මවයි සම්පත් රාමනායක කියන කෙනාව අත්අඩංගුවට ගන්න. විශේෂ විමර්ශනයක් කරලා බලන්න ඇයි මේගොල්ලොන්ට මෙහෙම සල්ලි යොමු කරේ. ඒ වෙනකොට JCB සමන් එක්ක වැඩ කරා මේ ඔය සම්පත් රාමනායක කියන පුද්ගලයා. මම දන්න තරමේ මේ ලංකාවේ ඉද්දි ඔය JCB සමන් එක්ක කුඩු අයිස් ප්‍රවාහනය කරද්දි උගේ බස් සමන්ගේ බස් එකේ වාහනේ ඩ්‍රයිවර් තමයි සම්පත් කියන්නේ. අපේ තාත්තගෙන් අයින් වුණාට පස්සේ සම්පත් ලංකාවේ ඉද්දි කරේ උගේ වාහනවල බඩු ප්‍රවාහනය කරපු එක. ඒ කියන්නේ ඔය අයිස් මත්ද්‍රව්‍ය හැමදේම ප්‍රවාහනය කරපු එක. ඊට පස්සේ තමයි තාත්තා එළියට එන්න මාස 3ක් විතර ලං කරලා තමයි ඌ රට ගියේ. ඊට පස්සේ අම්මත් ඒ රටටම ගියා. අපි හොයාගත්තා ඩුබායි ගියේ කියලා අම්මා. අම්මා ඩුබායි රටේ ඉඳලා පැමිණිලා අපි ටිකට් චෙක් කරා ඔක්කොම පාස්පෝට් එහෙම. අම්මගේ විදේශ ගමන් තහනමක් තියෙනවා කියලා මම දැනට දන්නේ විදියට හරියට දන්නේ නැහැ. මම නැවත වතාවක් ඉල්ලා සිටින්නේ මගේ තාත්තා මේ වරදට සම්බන්ධ නැහැ. මගේ තාත්තා නිර්දෝෂී. මගේ තාත්තා වෙනුවෙන් සාධාරණයක් කරන්න.